SLSoft මගේ YouTube channel එකට ඔයාලා සාදරයෙන් ආයුබෝවන් කියලා පිළිගන්නවා. අද unboxing කරන්න ආවේ ඒ වගේම මගේ experience එකත් එක්ක මේ Oppo A16 mobile phone එක අපි ගන්න මුදලට වටිනවද? එතකොට දැන් මේ mobile phone එක විකුණද්දි sell කරද්දි ප්‍රධාන key point තුනක් යටතේ තමයි sell වෙන්නේ. HD+ IPS display එකක් තියෙන්නේ. ඒ වගේම මිලිඇම්පියර් 5000ක battery life එකක්, AI triple camera lenses තුනක් බලා ගන්න පුළුවන්. ඒ මේන් key point තුන යටතේ තමයි මේ mobile phone එක sell වෙන්නේ. එහෙනම් අපි දැන් වැඩි කතා නැතුව mobile phone එක unbox කරලා බලමු. මොනවද මේ mobile phone එක ඇතුලේ තියෙන්නේ? ඒ වගේම මේ device එකේ සැලකිය යුතු ප්‍රමාණයක් අපිට වැඩ කරගන්න පුළුවන්ද කියන එක ගැන තමයි අද කතා කරන්නේ. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. මුලින්ම box එක unbox කරගත්තට පස්සේ ඔයාලට මුලින්ම බලා ගන්න පුළුවන් වෙන්නේ ඒ කට්ටියගේ පොඩි box එකක් තියෙනවා. ඒ box එකේ ඇතුලේ තියෙන්නේ අපිට transparent back cover එක, ඒ වගේම paper works ටික, ඒ වගේම sim remove tool එක. ඔය ටික තමයි අපිට මෙතනින් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ device එක. අපි device එක දැනට පැත්තකින් තියාගමු. charging adapter එක, ඒ වගේම type C cable එක. ඔය ටික තමයි box එක ඇතුලේදී අපිට විශේෂයෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට අපි මේ mobile phone එක ගැන බලද්දී 3GB RAM සහ 32GB internal memory එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මම select කරපු color එක crystal black කියන color එක. එතකොට ඔයාලා මේ mobile phone එක සාමාන්‍යයෙන් hard use කරන කෙනෙක්ට, games වගේ දේවල් play කරන කෙනෙක්ට මේ mobile phone එක මම recommend කරන්නේ නෑ. සාමාන්‍යයෙන් normal social media use කරලා normal විදියට වැඩ ටික කරගන්න කෙනෙක්ට නම් මේ ගන්න මුදලට මේ mobile phone එක ගොඩක් වටිනවා. හැබැයි සාමාන්‍යයෙන් PUBG වගේ games වගේ දේවල් play කරනවා නම් ඔයාලට මේකේ display quality අතින් ගොඩක් අඩු මට්ටමක තමයි තියෙන්නේ. එතකොට ඔයාලට game එකේ හරි quality එක ඔයාලට බලා ගන්නත් බැරි වෙනවා. ඒ වගේම ඔයාලට හරි performance එකක් මේ mobile phone එකෙන් ගන්න හම්බ වෙන්නේ නැහැ. games වගේ දේවල් play කරන්න මේ mobile phone එක select කරනවා නම් මේකේ build quality ගැන ගත්තොත් ගොඩක් අයගේ හිත ඇදිලා යන විදියට design එක තියෙනවා. design එක විතරක් තිබිලා මදි. ඒ වගේම ඇතුළ quality එකක් තියෙනවා. සාමාන්‍ය normal user කෙනෙක්ට මේ දේ ගොඩක්ම ප්‍රමාණවත්. අඩුපාඩුවක් කිව්වේ දැන් මේ mobile phone එක අපි recommend කරලා අන්තිමේට එයාට අවශ්‍ය දේ කරගන්න බැරි වුණොත් එයා තමයි ඒ ගන්න කෙනා තමයි ගන්න customer තමයි ගන්න buyer තමයි අසරණ වෙන්නේ. ඒ නිසා තමයි කිව්වේ games වගේ දේවල් play කරන්න ඔයාලා මේ mobile phone එක select කරනවා නම් මම recommend කරන්නේ නැහැ games වගේ දේවල් වලට මේ mobile phone එක. normal user කෙනෙක්ට මේ mobile phone එක ගොඩක් ප්‍රමාණවත්. ඒ වගේම මේකේ fingerprint එක මාර fast, ගොඩක් fast අනිත් fingerprint sensors වලට වඩා. ඒ වගේම මේකේ selfie cam එක ගොඩක් quality එක හොඳයි. back side එකේ cam එක නම් සාමාන්‍ය quality මදි. එතකොට ඔයාලා මේ mobile phone එක අතර ගත්තට පස්සේ ඔයාලට වම් පැත්තට ගිහිල්ලා බලන්න පුළුවන් side එකේ උඩ තියෙනවා SIM tray එක, ඒ වගේම volume rocker එක. ඒ වගේම දකුණු පැත්තට ආවොත් proximity side mount fingerprint sensor එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම අපි මේ ෆෝන් එකේ යටි පැත්තට ආවොත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා 3.5mm headphone jack එක, ඒ වගේම main microphone එක, ඒ වගේම USB type C port එක, main speaker එක බලා ගන්න පුළුවන් වෙනවා. noise cancellation mic එකක් නම් මේකේ කොහෙවත් බලා ගන්න හැකියාවක් නැහැ. එතකොට ඔයාලා කොහේ හරි සද්ද වැඩි තැනක ඉඳන් ඔයාලා කෝල් එකක් ගන්නවා නම් ඔයාලගේ ගොඩක් සද්ද අඩු වෙන්නේ නැහැ. ඔය ටික තමයි මේ mobile phone එක ගැන අපිට කතා කරන්න තියෙන්නේ. මම හිතනවා මේ වීඩියෝ ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. සාමාන්‍යයෙන් දෙයක් ඔයාලට මේ mobile phone එක ගැන මම පැහැදිලි කරේ මම use කරපු ප්‍රමාණයත් එක්ක. එතකොට ඔයාලට මේ වීඩියෝ එකෙන් තේරෙන්නේ නැති මේ phone එක ඔයාලා මිලදී ගන්නවා නම් ඔයාලට මේ මුදලට මේ mobile phone එක වටිනවද? එහෙමත් නැත්නම් අපිට ඒක වටින්නේ නැද්ද? ඒ දේ ඔයාලට තේරෙන්න ඇති. ඔයාලට මේ mobile phone එක අවශ්‍ය නම් මිලදී ගැනීමට අවශ්‍ය නම් ඔයාලට පුළුවන් රිකිලාස්කඩ කණ්ඩුල PC house එකෙන් ඔයාලට මේ mobile phone එක මිලදී ගන්න. එතකොට මට මේ mobile phone එක ලබා දුන්නේ රිකිලාස්කඩ කණ්ඩුල PC house එකෙන්. ඔයාලටත් මේ mobile phone එක මිලදී ගැනීමට අවශ්‍ය නම් අනිවාර්යෙන් රිකිලාස්කඩ කණ්ඩුල PC house එකට ගිහිල්ලා ඔයාලට මේ mobile phone එක මිලදී ගැනීමට හැකියාවක් තියෙනවා. මම හිතනවා මේ වීඩියෝ ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් අනිවාර්යෙන් like කරන්න, comments කරන්න, share කරන්න මතක කරන්න එපා. අනිවාර්යෙන් මේ mobile phone එක use කරන usersලා ඉන්නවනම් අනිවාර්යෙන් පහල comment section එකේ comment එකක් දාගෙනම යන්න. එහෙනම් අදට මම සමු ගන්න. සියලුම දෙනාට සුබ දවසක්. මේ SLSoft ජය වේවා.